අපි අද හදාගන්නේ ඉස්සෝ ඩෙවල් එකක්. මේ විදිහට සුද්ධ කරගත්ත ඉස්සෝ 10ක් 15ක් විතර තියෙනවා. කැරට් මේ විදිහට හරි ඔයාලා කැමති හැඩයකට කපා ගන්න. බිත්තර සුදු මදයක් තියෙනවා. මේක බැද ගන්න තෙල්, මේ ඔයිස්ටර් සෝස් පොඩ්ඩක් ඕනේ. තක්කාලි ගෙඩියක් කපලා අරන් තියෙනවා. බෙල් පෙපර් පොඩ්ඩක් අරන් තියෙනවා. මේ මුරුංග කොළ මේකෙනුත් පොඩ්ඩක් ඕනේ. අවශ්‍ය පමණට ලුණු, කෝන් පිටි, සෝයා සෝස් පොඩ්ඩක් ඕන, විනාගිරි පොඩ්ඩක් ඕන. ගම්මිරිස් කුඩු මේස හැන්දක් ඕන. ඔයාලට සැර වැඩිපුර කන්න ඕන නම් මිරිස් කුඩු උනත් එකතු කරගන්න පුළුවන්. මේ ටික අරගෙන අපි කොහොමද ඉස්සෝ ඩෙවල් එක හදාගන්නේ කියලා දැන් බලමු. අපි දැන් මේ බිත්තර සුදු මදේට කෝන් පිටි මේස හැන්දි දෙකක් එකතු කරගමු. ඊට පස්සේ රස අනුව ලුණු එකතු කරගමු. ලුණු ඕනවට වඩා ගොඩක් එකතු කරගන්න එපා. ඊට පස්සේ මේක මේ හොඳින් දිය කරගන්න. දැන් අපි මේ හදාගත්ත බැටර් එකට මේ ඉස්සෝ ටික එකතු කරගෙන ගැඹුරු තෙලේ බැද ගන්න එක තමයි කරන්න ඕනේ. දැන් අපි මේ ටික එකතු කරගමු. ඔයාලා කැමති නම් මේක සුද්ධ කරගන්න මේ තියෙන අඬු කොටස් අයින් කරලා සුද්ධ කරගන්නත් පුළුවනි. එහෙම නැත්නම් මේ විදිහට උනත් ඔයාලගේ කැමති විදිහට ඒක කරගන්න පුළුවනි. දැන් අපි තෙල් එක ලිපේ තියලා තියෙන්නේ රත් වෙන්න. තාම රත් වෙලා මදි. රත් වුණාම මේක අපි දාගමු. දැන් තෙල් එක හොඳට රත් වෙලා තියෙන්නේ. අපි මෙහෙම එකින් එක එකතු කරගමු ඉස්සෝ. මේක අඩු ගින්දරේම බැද ගන්න. මේක ගොඩක් වෙලා බදින්න එපා.
ඒකට තෙල් පොඩ්ඩක් දාගමු. ගොඩක් නෙවෙයි පොඩ්ඩක්. අපි දැන් මේකට අපි කපාගත්ත කැරට් ටික එකතු කරගමු. ඊට පස්සේ තක්කාලි ටික, බෙල් පෙපර් ටිකත් එකතු කරගමු. ගින්දර අඩු කරගන්න ලිපේ. විනාකිරි හැන්දයි. ඔයිස්ටර් සෝස් තේ හැන්දයි. දැන් අපි මේකට ගම්මිරිස් දාගමු. ඔයාලගේ රස අනුව ගන්න මෙච්චරයි කියලා නියමයක් නැහැ ඒකට. ලුණුත් පොඩ්ඩක් දාන්න. මොකද අපි ඉස්සෝදාවටත් ලුණු දැම්ම නිසා ලුණු ගොඩක් එපා. ඊට පස්සේ අපි වතුරට දිය කරගත්ත කෝන් පිටි මේස හැන්ද ඒකත් මේකට එකතු කරගමු. හරි. දැන් අපි මේක හොඳින් පොඩ්ඩක් කලවම් කරගමු. දැන් අපි මේකට මේ විදිහට පොඩ්ඩක් කලවම් කරගෙන බැදගත්ත ඉස්සෝ ටික එකතු කරගමු. ඉතාලම සුවඳයි මේ වෙලාවේ. ඔයාලත් මේක හදලා බලන්න. ඔයාලට මිරිස් ඇර ඕනනම් වැඩියෙන් කන්න කැමති නම් මිරිස් කුඩු හෝ මිරිස් කරල් නයි මිරිස් ඕන එකක් එකතු කරගන්න පුළුවන්. මේ තියෙන්නේ අපි හදාගත්ත ඉස්සෝ ඩෙවල් එක. හරිම සුවඳයි, හරිම රසයි. ඔයාලත් මේ විදිහට හදලා බලලා රස කොහොමද කියලා අපිට කමෙන්ට් කරන්න. මතක ඇතුව අපේ channel එක subscribe කරන්න. තවත් වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.